කියාදෙන්න ආදරේ තරම් කතාව අපි ගොඩක් ආදරෙන් බලන කතාවක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තාමත් අපි YouTube නාලිකාව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න යාළුවනේ. ඉතින් මීනව රට එක්කගෙන යන තමයි අංකල්ව ලෑස්ති වෙන්නේ. ඒකෙනි මීනගේ සීයා. ඉතින් කොහොම වුණත් රට එක්කගෙන යන කලින් මේ කතාව ඉවර වෙකන දේ තමයි මගේ හිතට නම් දැනෙන්නේ. ඉතින් කොහොම වුණත් අනාට කෝල් එකක් එනවා විඳගෙන. විඳගෙන කියන්නේ ළමයා ගැන මට බයයි. එයා කවුරු හරි පැහැරගෙන යන්න තමයි හිතන් ඉන්නේ. ඒ වගේ දෙයක් තමයි එයාලා එයා කියන්නේ. ඉතින් අනා කියනවා එහෙම දෙයක් වෙන්නේ නැහැ මම ඉන්නකම් කියලා. ඉතින් වින්දයා මේකට මොකක් කරාවිද? ඉතින් කොහොම වුණත් දරුව උස්සන උස්සන්නේ බෙන්ඩු තමයි. ඉතින් කොහොම වුණත් බෙන්ඩු දැන් ඉන්නේ තනියම. ඉතින් එයාට සල්ලි තමයි ඕන ජීවත් වෙන්න. ඉතින් බලමු ඉදිරි එපිසෝඩ් එකේදී වින්දගේ බබාට මොන වගේ දෙයක් වේවිද, අනා මොන වගේ දෙයක් කරාවිද කියලා. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ? ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරගෙන යන්න යාළුවනේ. නැහැ ජය වේවා.